ඕන් එනවා. අරෙන් මෙහාට එන්නේ. දැන් ගේ උඩ. හෙලිකොප්ටරයක් ගිය ෆිල්ම් එකේ මෙහාට ආවා වගේ ඇහුනේ හෝම් තියටර් එකේ සරවුන්ඩ් සවුන්ඩ් නිසා. පේනවනේ වෙනස. දැන් බයිස්කෝප් ඉවරද? ඇයි ටෙලි නාට්‍ය බලන්නෙත් හෝම් තියටර් එකේ ඉන්නේ. ඒකනේ ෆිල්ම් වලට වගේම ටෙලි නාට්‍ය වලටත් ඔට්ටුයි. ෆිල්ම් බලනවා වගේ ටෙලි නාට්‍ය බලන්න LG home theatre එකක් අදම ගෙනියන්න. ටෙලි නාට්‍ය පටන් ගන්නකම් Bluetooth වලින් සින්දුවක් අහන්න. ගුරා අවසර වෙනකොට වෙස්සන්තර ජාතක පොත අරන් එන්න. බුරෝ. කරුවලේ කොහෙද යකෝ පොත් කියවන්නේ? මූට 100 නෑ, මූට 100 අරන් හිටන්. මූට 100 ගනි. කොකේ මූණවල හරියට දැකලා තියෙනවද? ඒ තෝ දැකලා තියෙනවද? මං දැකලත් නෑ. උඹලා සත්තු වත්තට ගිහිල්ලා උඹලා හතර වරක බලා ගනින්න. මා කොමලවති මහලවති මා කොමලවති කෝල නැති කෝකිල දේවී මහලවති ආලෙ හිටි ආදරකාරී. මං අබාන්ස් එකට ගියා ෆෝන් එකක් බලන්න. මේක ෂෝරූම් එකේ තිබුණේ. මේක මම අදනේ දැක්කේ. අපි ගමරාලා නෙමෙයි. අපේ අතේ උදලුත් නෑ. අමුඩ ගහලා හිටියට ගමරාලා නෙමෙයි. නෑ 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 නෑ. අපි දොස්තරලා MBBS. दिल को देखो चेहरा न देखो, दिल को देखो चेहरा न देखो, चेहरों ने लाखों को लूटा, दिल सच्चा और चेहरा झूठा, दिल सच्चा और चेहरा झूठा।